අයිබන් හැමෝටම අයිබන් හේමමල්ලි අයිබෝනයි ආර්ට් සේපියන්ස් වලින් අපි අද අලුත් මාතෘකාවක් එක එකතු වෙනවා ආර්ට් සේපියන්ස් ගත්තාම ඔයාලට තේරෙන්නේ නැති අපි ආර්ට් ගැන කතා කරන්න යන්නේ මේ ආර්ට් ගත්තොත් අපි හේමගම මම අද ආර්ට් ගැන කතා කරනවා එක එක පර්ස්පෙක්ටිව්ස් වලින් හේමග ආර්ට් ගත්තොත් ආර්ට් ගැන මොකද ඔයාලට හිතෙන්නේ මට ආර්ට් එක දැනෙන විදිහට ඒක තමන්ගේ ෆ්‍රී ෆීලිං එකක් ඒක මොකක් හරි යම්කිසි මාධ්‍යයක් ඔස්සේ මිනිසුන්ට දෙනවා තමන්ට දැනෙනදී මට තේරෙන විදිහට ඒක අර නිදහසත් එක්ක තමන්ගේ නිර්මාණශීලීත්වය ප්‍රතිභාපූර්ණත්වය වගේ ඒවත් එක්ක යන ගමනක් එතකොට ආර්ට් කියන්නේ පර්සනලි ගත්තොත් ඔයාට ඊස්තටික් වැලියු එකක් තියෙන දෙයක් දෙන්න නැත්නම් කොහොමද බේසිකලි ගත්තොත් බේසිකලි ඊස්තටික් වැලියු එකක් තියෙනවා ආර්ට් වලින් මොකද්ද වෙන්න ඕන කියලා කිව්වොත් මෙහෙමගේ අයිඩියා එකකින් මෙහෙම දැන් ආර්ට් වලින් එක එක දේවල් වෙනවනේ ආර්ට් වලින් තමන්ගේ දුක කියන්න පුළුවන් තමන්ගේ ආදරය හෝ වේවා තමන්ගේ වේදනාව ඊළඟට සමාජ තත්ත්ව තමන්ට කොහොමද යම් කිසි දෙයක් දැනෙන්නේ උදාහරණයක් විදිහට තමන්ට දැනෙනවා මුහුදේ රළ ඒක කොහොමද වචන වලින් විස්තර කරන්නේ නැත්නම් සිත්තමකින් කොහොමද ඒක පේන්ට් වල එළියට එන්නේ අන්න ඒ වගේ එකකට මම හිතන්නේ ආර්ට් එකක් කියන්න පුළුවන් මට දැනෙන්නේ අන්න ඒ වගේ දෙයක් මොකද තමන් දකින්න දේ කොහොමද සමාජයට දෙන්න කියන එක art for art's sake art for art's sake විස්තර කරොත් art for art's sake ගැන art for art's sake කියලා කියන්නේ අර කලාවට නිදහසක් තියෙන්න ඕනේ ඒ කලාවට යම්කිසි කියන්නේ ඩිරෙක්ට් අරමුණක් නැහැ ඒක තමන්ට දැනෙන විදිහ තමන්ට හිතෙන විදිහ අනුව ඒක ගලා යෑමක් තුලින් බිහි වෙන සංකල්පයක් ඔව් දැන් මේ හේමක කිව්වා වගේ art for art's sake කිව්වම කලාව කියන්නේ නිදහසක් තියෙන්න ඕන දෙයක් කියලා හේමක කිව්වා අනිවාර්යයෙන් මං කිව්වොත් ඇත්ත ඔය නිදහස ඇතුලේ ආර්ට් එකට රෙවොලූෂන් එකක් කරන්න පුළුවන් දැන් හේමක මට කලින් කිව්වා ආර්ට් එක කියන්නේ නිදහසක් තියෙන්න ඕන දෙයක් තමන්ගේ මිනිස් හැඟීම් ප්‍රකාශ කරන්න ආදරය ශෝකය හැමදේම ප්‍රකාශ කරන්න පුළුවන් මීඩියම් එකක් කියලා හැබැයි ඔය මං කිව්වා වගේ art for art's sake කියන එක ෆ්‍රෙන්ච් වලින් එන දෙයක් ෆ්‍රෙන්ච් වල ආටිස්ට්ලා ඒ කාලේ කියනවා ආර්ට් කියන්නේ ආර්ට් එකක් ආර්ට් වර්ක් එකක් ආර්ට් වෙන්න ඕන ආර්ට් වෙන්න ඕන කියලා කියන්නේ කිසිම පොලිටිකල් කිසිම සෝෂල් ඇජෙන්ඩා එකක් නැතුව පොලිටිකල් ඇජෙන්ඩා එකක් නැතුව පොලිටිකල් ඉන්ෆ්ලුවන්ස් එකක් නැතුව තමන්ගේ පර්සනල් තියෙන දේවල් හිතට දැනෙන දේවල් ආර්ට් එකකින් මේ පෙන්눔 කරන්න පුළුවන් දෙයක් කියලා. හේමක එතකොට ආර්ට් එකක් තුලින් කිව්වොත් ෆීලිංග්ස් හියුමන් ෆීලිංග්ස් එහෙම නැත්නම් දුක ආදරය ඔය වගේ දේවල් ප්‍රකාශ කරන්න පුළුවන් කියලා හේමක කිව්වා. බියුටි දැන් ඔය කියන විදිහට එහෙම නැත්නම් සිම්ප්ලි මුහුදු රළ කොහොමද තමන්ට දැනෙන්නේ කියලා. එතකොට බියුටි එක එක්ස්ප්ලেইন කරන මීඩියම් එකක් විදිහට හේමක ආර්ට් එක දකින්නේ. බියුටි එක මෙහිමයි. දැන් තමන්ට දැනෙන විදිහ තියෙනවානේ. ඒ තමන්ට දැනෙන විදිහ කුමන ආකාරයකින් හෝ එළියට දාන එකේ ඒ තියෙන එක රඳා පවතින්නේ ඒ ආර්ට් එක හදන එක්කෙනාට. කියන්නේ කවියෙක් හෝ වේවා, එයා චිත්‍ර ශිල්පියෙක් හෝ වේවා, එයා ඡායාරූපගත කරන කෙනෙක් හෝ වේවා, මොකක් හෝ මාධ්‍යයක් තුලින් එයාට දැනෙන දේ නම් එළියට දාන්නේ ඒ කලාවේ නිදහසත් එක්ක මේ මනුස්සයා යන ගමන. ඒතකොට ඒකට අපි පොලිටිකල් ඇජෙන්ඩා එකක් ගෙනල්ලා අර රිවොලූෂන් කරනවා කියලා කියන්න හදන එක අපි යාට කරන අසාධාරණයක්. ඇයි අසාධාරණයක් වෙන්නේ? ඒ අසාධාරණයක් වෙන්නේ දැන් හිතන්න දැන් එයාව අපි ෆ්‍රේම් එකක් ඇතුළට දානවා නම් ඔයා දේශපාලනය තුලින් හෝ තමන්ගේ මොකක් හරි පර්සනල් ඇජෙන්ඩා එකක් කරහා යවන්න හදනවා නම් ඒ කලාකාරයව එයාගෙන් අවුට්පුට් එක මම හිතන්නේ 100% එනවා කියලා. එතකොට එයාට අර ෆ්‍රීඩම් එක කොහෙද එතන තියෙන්නේ? මම හරියට කතා කරන උදෙන්ට එන්නම් art for revolution. art for revolution ගත්තොත් දැන් එහෙම කතා කරා ඒ පර්සනල් ඇස්පෙක්ට්ස් පර්සනලි තියෙන දේවල් පොලිටිකල් ෆ්‍රේම්වර්ක් එකක් ඇතුළට දැම්මොත් කොහොමද ඒ කෙනා තමන්ගේ ඔරිජිනල් ෆීලිංග්ස් දාන්න කියලා. හැබැයි මේ art for revolution කියන්නේ පොලිටිකල් ඇජෙන්ඩා එකක් through යන්න ඕනවත් නැත්නම් පොලිටිකල් ඉන්ෆ්ලුවන්ස් වෙන්න ඕන දෙයක්වත් නෙවෙයි කිව්වට ෆ්‍රේම්වර්ක් එකකට වැටෙනවා කියන එක නෙවෙයි art for revolution කියන්නේ. art for revolution කියන්නේ ලිටරරි එහෙම නැත්නම් වචනයෙන්ම කියනවා art for revolution revolt එකක් කරන්න වෙනසක් කරන්න විප්ලවයක් කරන්න ඕන වෙන දෙයක්. ඒතකොට ෆ්‍රේම්වර්ක් එක ඇතුළට වැටෙනවා නෙවෙයි. ඇතුළට යනවා කියමුකෝ. ඇතුළට යනවා හව නොවීම තුලින් එයා revolution එකක් කරන්න බලාපොරොත්තු වෙන්නේ. existing system එකකට හෝ මොකක් හරි පවතින ක්‍රමයකට ප්‍රහාරයක් එල්ල කිරීම හෝ ඇඩ්‍රස් කිරීමක් සිද්ධ වෙන්නේ. එහෙම කිව්ව ෆ්‍රීඩම් එක නැතිවීමක් කියලා වෙන්නේ. හැබැයි දැන් එහෙමක කතා කරන විදිහට ගත්තොත් අපි හිතමු හරි මම චූස් කරනවා මොකද්ද මම චූස් කරනවා මම පොලිටිකල් ඇජෙන්ඩා එකකට යන්නේ නැහැ කියලා. හේමක කිව්වා වගේ yes අන්න ෆ්‍රී විල් එකක් තියෙනවා. මම චූස් කරනවා මම පොලිටිකල් ඇජෙන්ඩා එකකට යන්නේ නැහැ. හැබැයි එතනම රෙවොලූෂන් එකක් තියෙනවා. මම යන්නේ නැහැ. එක්සිස්ටිං ෆ්‍රේම්වර්ක් එකකින් පොලිටිකල් ඇජෙන්ඩා එකට ඇඩ්‍රස් වෙන්න ඕන කියලා කියනවනම්
එතනම ඒක න චූස් කරනවා නම් මම ගන්නේ නැහැ පොලිටිකල් ඇජෙන්ඩා එකකට කියලා එතනම රෙවොලූෂන් එකක් තියෙනවා. එතනම එක්සිස්ටිං අපි හිතමු එක්සිස්ටිං සිස්ටම් එකක් කරනවා නම් ආර්ටිස්ට් ෆොර් රෙවොලූෂන් කියලා. ඒ රෙවොලූෂන් එකට නොයා ඉඳීම තුලිනුත් එතනත් කරන්නේ රෙවොලූෂන් එක. එතකොට අර ඔයා කිව්වාගේ ෆ්‍රී විල් එක තියෙනවා. සෝ සිස්ටම් එකක් විසින් ආටිස්ට් කෙනෙක්ට නෑ ඔබ බහැපන් මෙතනට බහැලා ආර්ට් එක ඇඩ්‍රස් කරපන් මේ ආර්ට් එක තුලින් අපේ දේවල් ඇඩ්‍රස් කරපන් කියලා කියන එක නෙවෙයි රෙවොලූෂන් එක. නමුත් අර ෆ්‍රේම්වර්ක් එකෙන් එළියට ඇවිල්ලා මම කිව්වොත් එහෙම වුණොත් හේමකට දැන් මෙච්චර කල් රියලිසම් එක හදලා තියෙනවා පොයිට්‍රි තියෙන්නේ මිනිස්සුන්ගේ දුක සතුට එහෙම නැත්නම් ආදරේ හැමදේම ලස්සන කරලා පෙන්නන ලංකාව ඇතුලේ වැඩිපුරම තියෙන දෙයක් අපි කලින් කතා කරා මේක ගැන සමන් කුමාරයන් ගැන කරලා තිබ්බ සර්පයා කියලා අපි පොඩි පොඩ්කාස්ට් එකක් කරා ඒකේ තියෙනවා අපි කොහොමද ආර්ට් එක රෙවොලූෂන් එක විදිහට පාවිච්චි කරේ කියලා. දැන් පවතින සංස්කෘතිය තුලින් පවතින ආටිස්ටික් කන්ටෙක්ස්ට් එක ඇතුලේ ආර්ට් එක පුදුම ලස්සන විදිහට ස්වභාව සෞන්දර්ය ආදරය අපේ හිතේ තියෙන දේවල් විස්තර කරලා පෙන්වන්න ඕන කියලා පෙන්නනවා සහ ඒක ගොඩක්ම තියෙනවා. මුකුත් ඕනේ නැහැ. පොත්පත් ගත්තොත් forget me not ගත්තොත් ඊට පස්සේ මොකද්ද මැයිමාර් ප්‍රසංගය ගත්තොත් හරිම ලස්සනට මැයිමාර් ප්‍රසංගයේ තියෙනවා ගිහිල්ලා ගහක් Taman තනියෙන් හදලා ලස්සනට ආදරේ පෙන්වන්න ඕන කියලා ඒ විදිහට කරපු දෙයක්. හරි. හැබැයි ඔය එක්සිස්ටිං ඇජෙන්ඩා එකට පිටින් අපිට ආර්ට් එක රෙවොලූෂනයිස් කරන්න පුළුවන් නම් අන්න එතන තියෙන්නේ රිවෝල්ට් එකක් තමයි නෑ මේක තියෙන්නේ මේ ආර්ට් එක තියෙන්නේ මේ ආදරේ හිතේ තියෙන මේ හැමදේම ප්‍රකාශ කිරීමට විතරක් නෙවෙයි ඊස්තටික් බියුටි එකක් ගේන්න විතරක් නෙවෙයි ආර්ට් එකක් තියෙන්න ඕන මිනිස්සුන්ව අවදි කරවන්න සිස්ටම්ස් තියෙනවා නම් පොලිටිකල් සිස්ටම්ස් තියෙනවා නම් සෝෂල් එක්සිස්ටිං කල්චරල් සිස්ටම්ස් තියෙනවා නම් මේ කල්චරල් සිස්ටම්ස් වලට ඇඩ්‍රස් කරන්න ආගියු කරන්න රිවෝල්ව් කරන්න තියෙන්න ඕන හැබැයි මේකෙදි වෙන්නේ ඇක්ටිව් විදිහට අපි ඇක්ටිව් පාර්ටිසිපේෂන් එකකින් මෙතනදී රෙවොලූෂන් එකක් කරනවා නේද ඔයා කිව්වාගේ මම මෙතනදී ගේන මගේ අයිඩියා පර්සනල් අයිඩියා එක දැන් හේමක කිව්වා මෙතනට බහැලා උඹ මේ ආර්ට් එකෙන් අපේ පොලිටිකල් ඇජෙන්ඩා එක ඇඩ්‍රස් කරන්න ඕන නෑ ඒක නෙවෙයි එතකොට වෙන්නේ ආටිස්ට් කෙනෙක් මොකද්ද ඇක්ටිව් රෙවොලූෂනිස්ට් කෙනෙක් ආටිස්ට් කෙනෙක් කියන්නේ යූෂුවලි පැසිව් රෙවොලූෂනිස්ට් කෙනෙක් ඔයා කිව්වා වගේම හරි මම පිළිගන්නවා එතන පොයින්ට් එක ආර්ට් එක තමන්ගේ හිතේ තියෙන දේ තමන්ට අවශ්‍ය විදිහට එළියට දෙන්න ඕන ඒ දෙනකොට ආර්ට් එක දෙද්දි ඒ ආර්ට් වර්ක් එක තමන්ගේ පර්සනල් විදිහට දෙද්දි එතනිනුත් රිවොලූෂන් එක මිනිස්සෙක් කරන්නේ තමන්ගේ පර්සනල් ඔපිනියන් එක එළියට දෙනවා ඒක ග්‍රහණය කර ගත යුත්තා ග්‍රහණය කර ගනීවි අර පොලිටිකල් ඇජෙන්ඩා එක තුලින් ආර්ට් එක දෙන්න කියලා කියනවා නෙවෙයි මම දෙන ආර්ට් වර්ක් එකෙන් මම රෙවොලූෂන් එකක් කරනවා මේ රෙවොලූෂන් එක අන්ඩර්ස්ටෑන්ඩ් කරගන්න මිනිස්සු ඒ රෙවොලූෂන් එක අරන් යයි කියන පොයින්ට් එක මම කතා කරන්නේ ඒ ෆ්‍රීඩම් එක ඇතුලේ ආර්ට් වර්ක් එක රෙවොලූෂනයිස් කරන්න පුළුවන්කම ආටිස්ට් කෙනෙක්ට තියෙනවා. කිව්වා හරි. ෆ්‍රීඩම් එක තියෙනවා. ෆ්‍රීඩම් එකක් තියෙන්න ඕන. හැබැයි ඒක ඊස්තටික් වැලියු එකකට විතරක් නෙවෙයි රෙවොලූෂනයිස් කරන්න පාවිච්චි කරන්නත් පුළුවන්. මම ගත්තොත් එතනදී මොකද හේමක හිතන්නේ? මට හිතන විදිහට දැන් විප්ලවවාදයක් වෙන්න ඕනේ. හරි. විප්ලවවාදයක් වෙන්න ඕනේ. හැබැයි විප්ලවවාදී අර තියෙන කරුණු එයාව නිකන් අර රාමෝක හිර කරනවා නම් ඇයි ඒක රිවොලූෂන් එකක් කියලා පිළිගන්නේ? රාමෝක හිර කරනවා කියලා හේමක අදහස් කරන්නේ මොකද? කියන්නේ දැන් අපි හිතන්නකෝ මොකක් හරි ඉන්සිඩන්ට් එකක් ගමුකෝ. දැන් මේ වෙලාවේ පවතින මොකක් හරි යම්කිසි කරුණක් සම්බන්ධයෙන් මිනිස්සු කතා බහ කරනවා. මිනිස්සු ලියනවා. ඒවා කරනවා. හැබැයි ඒකේ පිටිපස්සේ යම්කිසි හදිසි අස්තයක් ඉන්නවනම් කවුරු හරි පිටිපස්සේ ඉඳගෙන කියනවා නම් මෙන්න මේ විදිහටයි යන්න ඕනේ කියලා. එතකොට එන්න එතන රිවොලූෂන් එකක්ද වෙන්නේ. නැත්නම් ඒ කෙනාව ෆ්‍රේම් එකෙන් අරගෙන වාම මෙන්න මේ විදිහට ලියන්න ඕනේ මෙන්න මේ විදිහට ලිව්වොත් තමයි මේක එළියට යන්න ඕනේ. එතකොට ඒ ලියන එක්කෙනාගේ ඇත්ත තත්ත්වද එළියට එන්නේ. එතෙන්ට කතා කරන්නම් මම. හරි ඇත්ත. ඒකේ ඇත්ත තත්ත්වය නෙවෙයි. ඒනේ රෙවොලූෂන් එක නෙවෙයි. ඒනේ රෙවොලූෂන් නෙවෙයි පොලිටිකල් ඇජෙන්ඩා එකකට යන කතුවරයෙක් හෝ ආටිස්ට් කෙනෙක් ඉන්නේ. අන්න ඒ සිස්ටම්ස් වලට ඒ හරි මම ගත්තොත් එහෙම හරි ඒ දේ අද කාලේ සිද්ධ වෙන්නේ නැද්ද? ආටිස්ට්ලා පොලිටිකල් ඇජෙන්ඩාස් වලට වැඩ කරන්නේ නැද්ද? ආර්ට් වර්ක් එකක් එළියට දාන්නේ නැද්ද? මුකුත් ඕනේ අපි ගමු වෝක් කල්චර් එකක් වෙනුවෙන් දැන්ට යන වෝක් කල්චර් එකක් ගමු නිකන් මේ හොඳක් ඕන අරගක් කියනව නෙවෙයි කල්චර් එකක් වෙනුවෙන් ආටිස්ට්ලා ඇක්ටිව්ලි වැඩ කරන්නේ නැද්ද? හරි සල්ලි හම්බ වෙන විදිහට ආටිස්ට්ලා වැඩ කරන්නේ නැද්ද? මම එක්සැම්පල් එක විතරක් ගත්තේ මේ මෙතන හොඳක් ඕන අරගක් මම ප්‍රකාශ කරනවා නෙවෙයි ඔයාලට ක්‍රිටිසයිස් කරන්න ඕන විදිහකට අයිතිය තියෙනවා. එතෙන්දී මොකක් හරි එන පොලිටිකල් ඇජෙන්ඩා එකකට අනිවාර්යෙන් ආටිස්ට්ලා වගේ කටයුතු කරනවා. හැබැයි එතනට විරුද්ධව අනිවාර්යෙන් ආටිස්ටික් රෙවොලූෂන් එක එන්න ඕනේ නැද්ද? අපි බියුටි එක විතරක් ලියනවා නම් අර කිව්වා වගේ forget me not sorry ඊට පස්සේ මොකද්ද මැයිමාර් ප්‍රසංගය හරි වගේ කතා පොත් විතරක් නම් එළියට එන්නේ අර ආටිස්ට් ඇජෙන්ඩාස් වලට ලියන ආර්ට් වර්ක් වලට රෙවොලූෂන් එකක් වෙන්නේ නැත්තම් මුකුත් ඕනේ නැහැ ඇස්මහින්ද හිමියන් ලියපු කවි වලින් මිනිස්සු කී දෙනෙක්ව පුබුද්දවන්න පුළුවන්කම තිබ්බද එතුමා පෑන අවිය කරගත්ත කියන එක අපේ අද කාලේ සමාජ සංස්කෘතිය ඇතුලේ කොච්චර ලියවෙනවද
එතකොට ඒ පෑන් අවියක් වෙන්න ඕනේ නැද්ද? මම අහන්නේ එතන. පෑන් අවියක් වෙන්න ඕනේ නැද්ද? අපි ආර්ට් වර්ක් එක බියුටි එක විතරක් yes බියුටි එක එක්ස්ප්ලেইন කරන්න ආර්ට් වර්ක් එක තියෙන්න ඕන. ඒ දේවල් තියෙන්න ඕනේ. ඒ වගේම අපිට ලේ වැගිරීමක් ආර්ට් වර්ක් ඇතුලින් ලියන්න බැරිද? අර ලියවා කිව්වා වගේ ෆ්‍රේම්වර්ක් එකක් ඇතුලෙන් එන ආර්ට් වර්ක් එකකට අනිවාර්යෙන් එක්සිස්ටෙන්ෂියලි ඒ තියෙන සිස්ටම් එකකට ආර්ට් වර්ක් එක ඇතුළු ඇඩ්‍රස් වෙන්න ඕනේ නැද්ද? ආර්ට් කියන දේ රෙවොලූෂනයිස් වෙන්න ඕනේ නැද්ද? මම එක්සාම්පල් එකක් ගන්න. ඔය ආර්ට් ෆෝ ආර්ට්ස් එක කියන ෆ්‍රෙන්ච් අයිඩියල් එක ආවට පස්සේ මුකුත් ඕනේ නැහැ පොලිටිකලි ඇඩ්‍රස් වෙන්න ඕනේ නැහැ. තමන්ගේ හිතේ තියෙන දේවල් එළියට දාන එක විතරයි වෙන්න ඕන ආර්ට් කියන්නේ ඒක. ඒකට තමයි ආර්ට් කියලා කියන්නේ කියලා අන්න ෆ්‍රේම්වර්ක් එක හදන්නේ. 18-19 century වල ඉංග්ලන්ඩ් වලට ආවට පස්සේ ඒ ඉංග්ලන්ඩ් වල තියෙනවා ඒ කාලේ ඉන්ඩස්ට්‍රියලයිසේෂන් එක ස්ප්‍රෙඩ් වෙගෙන යද්දි කාර්මිකරණය වෙද්දි මේ ග්ලෝබලයිසේෂන් වෙද්දි මැෂින්ස් එනවා තිබ්බ ඉංග්ලන්ඩ් වලට මැෂින්ස් එනවා මිනිස්සුන්ව වැඩ කරන්න ගන්න ගොඩාක් වෙලාවට ලේබර් එක ගොඩාක් වැඩි වෙන්න ගත්ත ඒරා එකක් තමයි 18-19 century කියන්නේ. ඔය කියන්නේ රොමැන්ටික් ඒරා එක ඉංග්ලන්ඩ් වල. ලිටරල් ඇස්පෙක්ට් එකකින් ගත්තොත් ඔය රොමැන්ටික් ඒරා එක. රොමැන්ටික් ඒරා එකේදී මේන්ලි 3 themes කතා වෙනවා. 3 themes ගත්තට පස්සේ මොකද්ද nature beauty of the natural beauty කියන එක ඒ වගේම human feelings කියන එක අනිත් එක political aspects මේ තුනම ඒ කාලේදී themes විදිහට කතා වෙනවා. හැබැයි දැන් ඔයා එහෙමක කිව්වා වගේ natural beauty of the nature කතා වෙනවා human feelings කතා වෙනවා. හැබැයි මෙහෙම theme එකකුත් තිබ්බා. ඇයි මෙහෙම theme එකක් ආවේ? විලියම් බ්ලේක්ලා ලියන්න ගත්ත poems මිනිසුන් හැරවන්නේ chimney sweepers කියලා poetry set එකක් ආවා. ඒ set එකේම ලියනවා ළමයින්ට ඒ කාලේ ඉංග්ලන්ඩ් වල ලන්ඩන් වල වෙච්ච අසාධාරණකම් ඒව ඇතුලෙන් ඇඩ්‍රස් කරනවා සොසයිටි එක. ඒ කාලේ හැදුනා සෝෂල් ස්ට්‍රක්චර් එකක් රජා ඉන්නේ මිනිස්සුන්ව ඕවර්සී කරන්න ආණ්ඩුව චර්ච් එකේ ඉන්නේ මිනිස්සුන්ට හරි හරි දේවල් අසයින් කරන දෙවියන් වහන්සේ විසින් දෙනවා මිනිස්සු මේ දේවල් කරන්න ඕනේ කියලා ඒ දේවල් අසයින් කරන චර්ච් එකේ ඉන්නේ. චර්ච් එක කරන්නේ වැඩිම චර්ච් එකට වැඩිම කොටසක් හම්බෙන්නේ රජිනගේ. එතකොට චර්ච් එක රජතුමාට අවශ්‍ය විදියට මිනිස්සුන්ව හැන්ඩල් කරනවා හසුරවනවා. එතකොට චර්ච් එකට ආවට පස්සේ බයිබල් එක පවා පස් පාරකට වැඩිය වෙනස් වෙන්න ගත්ත ඔය මේ 18-19 century වල ඉංග්ලන්ඩ් වල රජතුමාට අවශ්‍ය විදියට බිරින්දෑවරු වුණ විදියට ගන්න ඕන තරමට මේ බයිබල් එක වෙනස් කරා චර්ච් එකෙන් ඒ කාලේ වෙනකොට මේ එතකොට ඒ විදියට වෙද්දී එතකොට කියනවා රජතුමා ඉන්නේ මේ පාලනය කරන්න මිනිස්සු ඉන්නේ දෙවියන් වහන්සේ විසින් ලබා දුන්න ඔවුන්ට විශේෂ වෙච්ච රාජකාරිය තියෙන ඒ රාජකාරිය ටික කරන්න. එතකොට මෙන්න මේ සිස්ටම් එක. එතකොට මිනිස්සු ගොඩක් වෙලාවට මැරෙන්න ගත්තා මේ කිසිම ඕවර්සී එකක් යන්නේ නැතුව හරියට මේ ඉන්ඩස්ට්‍රියලයිසේෂන් එකේ මැෂින්ස් වල වැඩ කරද්දී මිනිස්සු මැරෙන්න ගත්තා. පොඩි අය chimney sweepersලා කියන්නේ ඔය පොඩි අයව child labor වලට ගන්න ගත්තා. ඒ child labor තුලින් ළමයි මැරෙන්න ගත්තා. ඒ වගේම prostitution හරිම වැඩි කාලයක් වුණා. women ලාට prostitution වල යන්න වුණා. එතකොට මේ era එකේදී මේ තිබ්බ cultural issues address කරන්න විලියම් බ්ලේක් වගේ ආටිස්ට්ලා poetsලා මේව ඇඩ්‍රස් කරන්න ගත්තා. එතකොට මේක රෙවොලූෂන් එකක් වෙන්න අවශ්‍ය නැති දෙයක්ද? අර මං කිව්වා වගේ existing political systems ඇඩ්‍රස් වෙන්න ඕනේ නැද්ද ආර්ට් එකක් තුලින්? හොඳ ප්‍රශ්නයක්. මොකද්ද හේමගේ අදහස එතනදී? අපි ආර්ට් ෆෝ ආර්ට්ස් එක කියන තැනට ගත්තොත් අපි ආර්ට් එකෙන් මිනිසුන්ගේ හිතේ තියෙන දේවල් විස්තර වෙන්න ඕනේ, කතා වෙන්න ඕනේ. මේ දේවල් එළියට දාන්න ඕන. ඒ වගේම ආර්ට් ෆෝ ආර්ට්ස් එක කියන තැනදී මම කතා කරන්න කැමතියි අපිට ආර්ට් එක මතක් වෙන්නේ අපිට මොකක් හරි වුණා. අනිවාර්යයෙන්. පොතක් කියවන්න, කවියක් කියවන්න, කවියක් එක්ක මේ ගැටෙන්න හිතෙන්නේ අපිට. ඒක බ්‍රේක් අප් වුණා. සතුට හිතුන වෙලාවට සමහර බලන්නෙත් නැහැ. දුකක් හිතුන වෙලාවට මොනවා හරි වෙච්ච වෙලාවට තමයි ආර්ට් එකක් ගන්න. ඒක ගැන දැන් හේමක ඉන්නේ ආර්ට් ෆෝ ආර්ට්ස් එක කියන තැන ඉඳන්. එතන ඉඳන් ගත්තොත් හේමකට මොකක්ද ඒක ගැන කියන්න හිතෙන්නේ? දැන් එතන අය කියපු විදිහට අර මතක් වෙන එක ඒකත් අර මං කියන්නේ මේ මිනිස්සුන්ට දැනෙන විදිහ අනුව තමයි මිනිස්සු තෝර ගැනීමක් කරන්නේ. එතකොට දැන් අර බයිබලේ වෙනස් වෙච්ච තැන. එතකොට ඒකෙත් ආර්ට් වර්ක් එකක් තියෙනවානේ. දැන් ආර්ට් වර්ක් එකක් නැහැ කියන්නත් බෑ. ඒකත් පස් පාරක් විතර වෙනස් වෙන තැනට ඒකත් මං අර කිව්වේ මොකක් හරි කවුරු හරි පිටිපස්සෙන් ඉඳගෙන ඒක වෙනස් කරනවා නම් ඒක ඇතුලේ තියෙන නිදහසට මොකද වෙන්නේ කියන තැනට එතකොට ආවොත් බයිබලේ උදාහරණයට ගත්තොත් බයිබලයේත් ඒකත් වෙනස් වීමක් බවට පත් වෙනවා නම් නිරන්තරයෙන් Tamanට ඕන විදිහට රජවරු විසින් ඒවා වෙනස් කරා නම් එතකොට එතන නිදහස නැද්ද අනිත් අයට? එතන නිදහස පවතින්නේ නැද්ද? ඒ කලාකරුවාගේ. ඔක ලියන එක්කෙනෙක් ඉන්නවනේ කවුරු හරි. එතකොට ඒ ලියන එක්කෙනා දැන් බයිබලයේ ජේසුස් වහන්සේ කියපු දේවල්නේ ඔහු ලියන්නේ. එතකොට ඒ ලිව්වට පස්සේ ඒක වෙනස් වෙනවා නම් තව ඉස්සරහට යද්දි
එතන ඇයි එහෙම වෙන්නේ? එතන විප්ලවවාදයක් කරන්නද නැත්නම් එතන පවතින මොකක්ද එතන තියෙන ප්‍රශ්නේ? අර මං කිව්ව හදිසි හස්ත පිටිපස්සෙන් ක්‍රියාත්මක වෙද්දි එතන මොකද්ද වෙන්නේ? ඔව් එතනදී මම අර කලින් කතා කරා වගේම එහෙමක මම ඔයාලට කිව්වේ අනිවාර්යෙන් පොලිටිකල් ඇජෙන්ඩාස් යනවා. එදත් උනා අදටත් ඒක වෙනවා. පොලිටිකල් ඇජෙන්ඩාස් පොලිටික්ස් වල උඩපුටු වල ඉන්න අයට අවශ්‍ය විදියට සොසයිටි එකේ ආර්ට් එක වෙනස් කරන හොඳම විදිහ කොලොසියම්ස් නිර්මාණය වෙද්දි කතා කරන්නේ මිනිස්සුන්ව ප්‍රශ්න වලින් ඩිස්ට්‍රැක්ට් කරලා තියාගන්න ඕන සිස්ටම්ස් ඕන වුණා. එන්ටර්ටේන් කරලා මිනිස්සුන්ව තියාගන්න විදිය ඕන වුණා. එන්නේ ඒ කොහොමද මිනිස්සුන්ව ප්‍රශ්න වලින් ඈත් කරලා තියන්න ඕන කියලා ඒ කාලේ පාලකයන්ට අවශ්‍ය වුණේ මිනිස්සුන්ව එන්ටර්ටේන් කරලා තියෙන එක. කාන්න බොන්න දීලා ආතල්ලගේ මිනිස්සුන්ව තියෙන. එතකොට සමාජයේ තියෙන ප්‍රශ්න පේන්නේ නැහැ. එතනටත් එන්න. හරි ඔය කන්න බොන්න දීලා ආතල්ලගේ තියෙනවා කියමු. මුකුත් ඕනේ නැහැ. මම ප්‍රහාරයක් කෙල්ල කරන්නේ මාසිමුලගේ පොත් වලින්. එතකොට ඔය කන්න බොන්න දීලා ආතල්ලගේ තියෙන දේවල් වෙන්නේ නැද්ද? මං කියන්නේ මිනිස්සුන්ගේ ෆැන්ටසි එකට මං ඇජෙන්ඩා එකකට වැඩ කරනවා කියලා නෙවෙයි කියන්නේ. හැබැයි ඒකෙන් ඉන්ෆෝස් වෙන්නේ නැද්ද? මිනිස්සයාව ආතල්ලේ හරි මිනිස්සයාගේ අර ෆීලිංගස් වලට සර්විස් එකක් දෙනවා කියන තැන. ඒ කියන්නේ ෆැන්ටසි එක ඇතුලේ මිනිස්සයා රඳා පවතාවාගෙන තියෙනවා. ඒ ෆැන්ටසි එක ඇතුලේ රියැලිටි එකේ ෆැන්ටසි එකයි කියන්නේ දෙකක් නේ. හැබැයි රියැලිටි එක කොයි වෙලාවෙත් එකම විදිහට තියෙන්නේ නැහැ. රියැලිටි එක වෙනස් වෙන ආකාරය එක එක්කෙනාට එක එක විදිහට වෙනස්. ෆැන්ටසියත් අපිට ඕන වෙලාවලුත් තියෙනවා. ඒ ෆැන්ටසි කෝණ වෙන අවස්ථාවල් තියෙනවා. හැබැයි මම අර කියන්නේ පොලිටිකල් ඇජෙන්ඩා එකක් ඇතුලේ කන්න බොන්න ආතල්ලගේ මිනිස්සුන්ව තියෙනකොට සෝෂල් ඉෂුස් වලින් මිනිස්සුන්ව ඈඩ් කරලා තියෙනකොට අර ඔයා කියපු ආර්ට් ෆෝ ආර්ට්ස් එක කියන ආර්ට් වර්ක්ස් ඒ ෆැන්ටසි එකට තවත් උදව් කරන්නේ නැද්ද කියලා මං අහන්නේ. කරනවද නැද්ද? එතකොට ඔයා ඔය කතා කරනම සෝෂල් ඇජෙන්ඩා එක උඩින් තියෙන සෝෂල් ඇජෙන්ඩා එකට ඕටෝමැටිකලි කිසිම හරි අපි හිතමු කිසිම ඉන්ටෙන්ෂන් එකක් නැහැ එයාලට මේකට සපෝට් කරන්න. ඕටෝමැටිකලි ඒකට සපෝට් වෙන්නේ නැද්ද? එතකොට අර වගේ ආර්ට් වර්ක් ආර්ට් ෆෝ රෙවොලූෂන් කියන රෙවොලූෂනිස්ට් ආර්ට් වර්ක්ස් ඕනේ නැද්ද? බ්ලැක් ආර්ට්ස් මූවමන්ට්ස් වලදී ඒ ආටිස්ලා වයිට් සුප්‍රීමසි එකට විරුද්ධව එයාලගේ ආර්ට් වර්ක්ස් ගෙනාවා, ජෑස් ගෙනාවා. ඊට පස්සේ ලැන්ග්ස්ටන් හිව්ස්ලා වගේ ආටිස්ලා ලියන්න ගත්තා මේ බ්ලැක් මිනිස්සුන්ගේ ඔපරේෂන් ළමයා ගිනා ඉස්කෝලේට යන්න තියෙන දුෂ්කරතාව ඉඳන් මේ මිනිස්සු ඒ ලැන්ග්ස්ටන් හිව්ස් එයාගේ පොයම්ස් තීම් ෆෝ ඉංග්ලිෂ් බී කියන පොයම් එක ඇතුලේ එතන තියෙන දුෂ්කරතාවය ලියනවා. මගේ පොයම් එකට වටිනාකමක් හම්බ වෙන්නේ නැද්ද කියන එක. එතන රෙකග්නිෂන් එකක් හම්බෙන්නේ නැති දෙන කල්චරල් ඉෂුස්. එතකොට ඩිස්ක්‍රිමිනේට් වෙන මිනිස්සුන්ගේ ඒ ප්‍රශ්න වලට කතා කරන්න. ඒ මෙහෙම කියමුකෝ අපි සෝෂල් ඇජෙන්ඩා එකක් ගත්තාට පස්සේ ඩිස්ක්‍රිමිනේට් වෙන මිනිස්සු ඉන්නවා. මිනිස්සුන්ගේ හඬට ඉඩ දෙන්නේ නැති ඇක්ටිව් රෙවොලූෂන් එකකටවත් සිස්ටම් එක තුලින් ඉඩ දෙන්නේ නැහැ. ඒ වෙලාවට හොඳම දේ පොයම් එකක්. නැත්තම් ආර්ට් වර්ක් එකක්, චිත්‍රයක්. ගෝයාගේ පේන්ටින්ග්ස් වල බෝ එකේ තියෙන අනිත් පැත්ත පෙන්වන්න ගත්තා. ඒ ආර්ට් වර්ක් එක කොහොමද රෙවොලූෂනයිස් කරන්න කියලා. ආර්ට් එක ගොඩක් වෙලාවට මම කිව්වාගේ එක්සිස්ටිං ෆ්‍රේම්වර්ක් එකක් ඇතුලේ ආර්ට් වර්ක්ස් වලින් ඔන එක ජස්ට් විය යුතු දේවල්. ඔන එක එතකොට සෝල්ජර්ස් ලව ඔන කරලා හදන එක, ඊට පස්සේ ඔන කරලා රිප්‍රසන්ට් කරන එක, ඊට පස්සේ මොකක්ද දේශාභිමානයේ ඒ වගේ දේවල් ඒ ආර්ට් වර්ක්ස් ඇතුලෙන් පෙන්වනකොට ගෝයාගේ පේන්ටින්ග්ස් වලින් පෙන්වනවා කොච්චර බෲටල් වෙන්න ඕන පුළුවන් බෲටල් වෙන්න පුළුවන්ද කියලා ඇස්පෙක්ට්ස් දෙකක් තියෙනවා කියලා සිවිලියන්ස්ලට වෙච්ච දේවල් ඒ වගේ දේවල් ආර්ට් වර්ක් එකක් ඇතුලේ පෙන්වන්න ගත්තා. ඒ ආටිස්ටික් රෙවොලූෂන්ස් අර මම කතා කරා වගේ හිව්ස්ලා ලැන්ග්ස්ටන් හිව්ස්ලා ලියපු එක බෑම් එක බ්ලැක් ආර්ට්ස් මූවමන්ට් එක ආර්ට් මූවමන්ට් එකක් ඒක. ඊට පස්සේ ආයෙ ගත්තාම ෆෙමිනිසම් ඇන් සෙක්ස්ටන්ලා සින්ඩරෙල්ලා වගේ කවි වලින් එයාලගේ එක්සිස්ටිං ඉෂුස් වලට කතා කරන්න ගත්තා. ඊට පස්සේ තව බාබි ඩෝල් වගේ පොයම්ස් ඇතුලේ ගෑනු අය කොහොමද බාබි ඩෝල් කෙනෙක් වගේ ඒ දෙන GS ටෝස් පාවිච්චි කරන එක අඳින්න ඕන විදිය ප්ලාස්ටික් සර්ජරිස් වලින් මේ ගෑල් ළමයි තමන්ගේ මේ කියන්නේ පෙනුම හදාගන්න දේ සෝෂල් අයිඩියොලොජිස් කොහොමද ඉන්ෆ්ලික්ට් කරලා තියෙන්නේ කියලා මේ පෙන්වන්න නේද. ඒ වගේ ආටිස්ටික් රෙවොලූෂන් එකකින් ඒව පෙන්නලා මිනිස්සුන්ට මේවා සිස්ටම්ස් වලින් හදපු දේවල් මෙතනින් එළියට එන්න ඕන ඔයාලා කියන සමාජ පණිවිඩයකට වඩා ඒක අර අදහසක් මිනිස්සුන්ට දුන්න ගන්නව නම් ගනින් මේ දේ කියලා. ඒ රෙවොලූෂන් එක ඕන කරලා තිබ්බා. එහෙමද? ඒ රෙවොලූෂන් එක ඇත්තටම ඕනේනේ. ආර්ට් ෆෝ ආර්ට්ස් එක කියන හැත්තෙත් අපි මම හිතන් හිටපු විදිහත් අද ගොඩක් කරුණු දැනගත්තා. ඉතින් මටත් තේරුනේ විප්ලවවාදයක් වෙන්න ඒ නිදහසක් තියෙන්නත් ඕනේ. ඒ නිදහස ඇතුලේ තියෙන අර අර්ථය එළියට එන්නත් ඕනේ. එතකොට අපි අපේ යම් කිසි තැනක හිර වෙනවා සහ අපි එතන රැඳිලා ඉන්නවා කියන එකත් වැරද්දක්. ඒක එළියට විප්ලවවාදයක් විදිහට දෙන්නේ නැතිකොට. ඒ නිසා අපි ඒතකොට හිතන්න ඕනේ මේකේ පැති දෙකක් තියෙනවා. ඒ පැති දෙකත් එක්ක අපි කොහොමද ඉස්සරහට යන්නේ කියන එක තමයි අපි කල්පනා කරන්න ඕනේ. ඉතින් මේ ආර්ට් ෆෝ ආර්ට්ස් එක සහ රෙවොලූෂන් කියන මේ හැම දෙයක්ම එකට එකතු වෙලා තමයි සමාජය ඉස්සරහට යන්න ඕනේ කලාවක් තුලින්. ඉතින් බොහොම ස්තුතියි ගොඩක් කරුණු දැනගත්තා.
ගොඩක් කරුණු කතා කරා. කරා අපි එනම් සමගෙන යන්න ලයික් කරන්න කමෙන්ට් කරන්න කමෙන්ට් එකේ දාන්න අපි දැන් කතා කරපු එකේ මෙයාට විරුද්ධව මොන හරි දෙයක් තියෙනවා නම් අනිවාර්යෙන් කියන්න. අනිවාර්යෙන් ඇති කියලා මම හිතනවා. එහෙනම් අපි ගිහින් එන්න. thank you thank you